Hello guys, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ ට්‍රේඩින් කරා නම් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනි චාට් වර්ග තුනක් ගැන. ඒ තමයි ලයින් චාට්, බාර් චාට්, ඒ වගේම කැන්ඩල් ස්ටික් චාට් කියලා කියන්නේ. ඉතින් අද අපි කතා කරමු මොකද්ද මේ චාට් වර්ග තුන කියලා. Number 1, line chart. Line chart කියන්නේ guys ඔයාට ට්‍රේඩ් එක බලන්න පුළුවන් සුපිරිම ක්‍රමයක්. ඉතින් මේකෙදි අපිට මාකට් එක අප් වෙනවද මාකට් එක ඩවුන් වෙනවද කියලා හරියටම බලා ගන්න පුළුවන්. Number 2, bar chart. ඉතින් guys bar chart එකේදී වෙන්නේ open, higher, low, close වගේ මාකට් ඩීටේල්ස් සේරම ටික ඔයාට මේකෙදි බලා ගන්න පුළුවන්. Number 3, candlestick chart. ඉතින් guys traders ලා වැඩියම යූස් කරන එකක් තමයි මෙන්න මේ candlestick chart කියලා කියන්නේ. ඉතින් guys මේකෙදි ඔයාට buy pressure එක වගේම sell pressure එක කලර්ස් වර්ග දෙකකින් බලා ගන්න පුළුවන්. ඉතින් guys smart trader කෙනෙක් වෙන්න නම් ඔයා අනිවාර්යෙන්ම chart type එක හරියට දැනගෙන ඉන්න ඕන. ඉතින් ඔයත් කැමති නම් හරියටම ට්‍රේඩින් ස්ටාර්ට් කරන්න මාව ෆලෝ කරලා තියාගන්න. එහෙනම් ඔයාලා හැමෝටම good luck.